අයියෝ මේක කොහෙද ආවේ? නෑ නේ ඉතින් අප්පා හැමදාම කියනවා මේ අම්මට මගේ රෙදි කොහෙවත් තියන්න එපා කියලා. බලන්නකෝ දැන් ඉතින් හදිස්සියටවත් නෑනේ හොයාගන්න. අම්මේ අනේ අම්මා කෝ අම්මා අර මගේ රතු පාට බ්ලවුස් එක මං හැම තැනම හෙව්වා අනේ කබඩ් එකේ කිව්වට මේක දැන් මං හොයපු නැති තැනක් නෑ. අනේ නෑ අම්මා මම කියලා තියෙනව නේද මේකේ තියෙන ඒවා කොහෙවත් දාන්න එපා කියලා. ආ මං ලස්සනට අස් කරගෙනනේ තියන්නේ. අනේ ඇස් පොට්ට වෙලාද බං? ඔය කබඩ් එකේ දෙවෙනි තට්ටුවේ දකුණු පැත්තේ ඇති කෙළවරේ. ඈ? අනේ එතනත් නෑ අම්මේ. ඔයා ඇවිල්ලා බලන්නකෝ මෙතන රෙදි නෙමෙයි මකුළු දැල් තියෙන්නේ. ආ. අස් කරන්නවත් නෑනේ ඉතින් අම්මා හිටියට. මම දැන් ඇවිත් ඕක හොයලා දුන්නොත් දෙනවා උඹටත්. හා එහෙනම් අම්මත් බලන්නකෝ ඉතින් තියනවද කියලා. ඉතින් ඒකවත් හොයාගන්න බෑනේ. ඉඳපන් බලන්න. ආ මේ තියෙන්නේ. එතකොට මේක තොප්පියක් වගේද උඹට පේන්නේ? අනේ මන්ද බං උඹලගෙත් වැඩ. කොහෙද අනේ ඒක තිබ්බේ? මං හැමතැනම බැලුවට ඒක තිබ්බේ නෑනේ.